ගර්භණී භාවයේ බලාපොරොත්තුෙන් සිටින ඔයාලා අපේ මින්නෝ එක්ස් YouTube channel එක අදම subscribe කරන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න මං අද කතා කරන්න යන්නේ ගොඩක්ම වැදගත් මාතෘකාවක් ගැන. මං අද කතා කරන්නේ ගෙබ් ගැනීමට බොහෝ සෙයින් බලපෑමක් ඇති කරන කාන්තා වඳභාවයේ පිළිබඳව නිවරදිව පැහැදිලිව විස්තරයක් තමයි මං අද කියන්නේ. ඉතින් ඔයාලට ලොකු අවබෝධයක් මේකෙන් ලබා ගන්නට පුළුවන් වෙයි. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි දැන් යමු වීඩියෝ එකට. කාන්තා වඳභාවයේ යනු පිළිසිඳ ගැනීමට උත්සාහ කිරීමෙන් වසරකට පසුව ගැබ් ගැනීමට නොහැකි තත්ත්වයයි. කාන්තාවන් තුළ වඳභාවයට ප්‍රධානම හේතුව විදිහට එන්ඩෝමෙට්‍රියෝසිස්, ගර්භාෂ ෆයිබ්‍රොයිඩ් සහ තයිරොයිඩ් ගැටලු වෙන්න පුළුවන්. සරු බව පිළිබඳ ගැටලු ඇති පිරිමින්ට අඩු ශුක්‍රාණු ප්‍රමාණයක් හෝ අඩු ටෙස්ටොස්ටෙරෝන් තිබිය හැකි. ඔබ වයසට යන විට වඳභාවයේ අවදානම ඔබේ වයස වැඩිවීමත් සමගම තිවන දෙයක්. ඉතින් මේක කාන්තාවන්ට විශේෂයෙන්ම සැලකිලිමත් විය යුතු දෙයක්. ඔබ වයස අවුරුදු 30ට වඩා වැඩි නම් ඔබගේ වඳභාවය ආරම්භ වන කාලය වෙන්නට පුළුවන්. වඳභාවයේ ප්‍රධාන රෝග ලක්ෂණය වන්නේ ගැප් නොගැනීම. ඉතින් මේ පිළිබඳව ඔයාලට ගැටලුවක් තියෙනවා නම් ඔයාලට වෙන රෝග ලක්ෂණ නොතිබෙන්නත් පුළුවන්. අවුරුද්දක් ඇතුළත ගැප් නොගැනීම තමයි ප්‍රධානම ලක්ෂණය වෙන්නේ. සමහර විට වඳභාවයෙන් පෙළෙන කාන්තාවන්ට අක්‍රමවත් හෝ ඔසප්වීම සිදු නොවීමට පුළුවන්. සමහර අවස්ථාවලදී වඳභාවයෙන් පෙළෙන පිරිමින්ට නම් හිසකෙස් වර්ධනයේ ගැටලු සහ ලිංගික ක්‍රියාකාරීත්වයේ වෙනස්කම් වැනි හෝමෝන ගැටලුවල සමහර ලක්ෂණ ඇතිවෙන්නට පුළුවන්. අපි දැන් බලමු සරු බව ඉහළ නැංවීමට තියෙන විවිධ තාක්ෂණික ක්‍රම සහ ස්වභාවිකවම කළ හැකි දේවල්. අංක එක විදිහට නිරෝගී බරක් පවත්වා ගැනීම. මම මීට කලින් වීඩියෝ එකදී සඳහන් කරා ගැබ් ගැනීමට නම් තිබිය යුතු උස සහ බර. ඉතින් කාන්තාව හා පිරිමිය දෙදෙනාටම මෙය ගොඩක් වැදගත් නිවැරදි BMI අගයක් තිබීම මේ සඳහා අනිවාර්යම වෙනවා. ඊළඟ කාරණේ තමයි මධ්‍යස්ථ ව්‍යායාම. කියන්නේ අඩු ව්‍යායාම හෝ වැඩි ව්‍යායාම අධික ව්‍යායාම කිරීමත් සුදුසු වෙන්නේ නැහැ. දුම්කොළ සහ අධික මත්පැන්වලින් වැළකිය යුතුයි. ඊළඟට වැදගත් කාරණේ තමයි මල්ටි විටමින්ස් වගේ දේවල් ලබා ගැනීම. ඒ ගොඩක් වැදගත් වෙනවා. ඊළඟට ඔබේ ආතතිය කලමනාකරණය කිරීමට සුදුසු දේවල් කරන්න ඕනේ. ඒ වගේම පාරිසරික විෂ ගැන දැනුවත් වෙන්න ඕනේ. වගේ ඈත් වෙලා ඉන්න කටයුතු කරන්න ඕනේ. දැන් බලමු ගැබ් ගැනීමේ සම්භාවිතාවය වැඩි කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා පළමුවෙන්ම උපත් පාලන ක්‍රම භාවිතා නොකර දින 2-3කට වරක් ලිංගිකව එකතු විය යුතුයි. මෙහිදී ශුක්‍රාණු යෝනි මාර්ගයේ ඇතුළටම තැන්පත් කරන ඉඩියව භාවිතා කරන්න ඕනේ.